2011 වසරේදී ටෙස්ට් තරඟවලින් සමුගත් ලසිත් මාලිංග තමා ජාත්‍යන්තර තරඟ බිමෙන් සමු ගැනීමට තීරණය කළ බව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක ලසිත් මාලිංග 14 වෙනිදා නිල වශයෙන් ප්‍රකාශයට පත් කළා. ක්‍රිකට් පිටියේ මෙතෙක් දැක ඇති ශ්‍රේෂ්ඨතම වේග පන්දු යවන්නෙක් ලෙස ලසිත් මාලිංග හැඳින්වීමට පුළුවන්. 2020 ක්‍රිකට් පිටියේ කඩලු 107ක් ලබාගත් සාර්ථක පන්දු යවන්නා ලෙස මාලිංග හැඳින්වෙනවා. 2014 ICC 2020 ලෝක කුසලාන තරඟාවලියට ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වය ලබා දුන් මාලිංග යෝකර් රජු ලෙසද ක්‍රීඩාලෝලීන් අතර ප්‍රසිද්ධයි. 2020 ලෝක කුසලානයේදී කැපී පෙනෙන සේවයක් ශ්‍රී ලංකාව වෙනුවෙන් ලබා දුන් ක්‍රීඩකයෙක් වෙනවා. ඔහු එක්දින ලෝක කුසලානයේදී කඩලු 56ක් දවා ගනිමින් තුන්වන වැඩිම කඩලුලාභියාද වූවා. එමෙන්ම 2019 IPL තරඟාවලියේදී මුම්බයි ඉන්ඩියන්ස් කණ්ඩායම නියෝජනය කරමින් එම කණ්ඩායම වෙනුවෙන් තම සේවය පන්දුවෙන් ලබා දෙමින් එම වර්ෂයේදී මුම්බයි ඉන්ඩියන් කණ්ඩායමට සූර්තාවලිය දිනා ගැනීමට මහත් සේවයක් ලබා දුන්නා. මේ අතර ඔහුගේ සමු ගැනීම සම්බන්ධයෙන් ලෝකාගේත් ආදර දිනා සිටින හිටපු නායකයෙකු වන කුමාර සංගක්කාර මහතා ඔහුට සුබ පතමින් ට්විටර් ඔස්සේ තම සගයාට තබූ සටහනක් මෙසේ සටහන් කොට තිබෙනවා. ඔබගේ විශ්‍රාම ජීවිතයට සුබ පතමු. ශ්‍රී ලංකාව සහ ලෝක ක්‍රිකට් සඳහා ඔබගේ දායකත්වය සැමදා පවතිනු ඇත. ඔබ සමග සෙල්ලම් කිරීම එතරම් සතුටට කරුණකි. ඔබ මෙතැන් සිට කිරීමට තීරණය කරන සෑම දෙයක්ම සාර්ථක වේවා යනුවෙන් ඔහු සටහන් තබා තිබෙනවා. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.